ගොඩක් අය මගෙන් අහලා තිබ්බා තමන් දුක් මහන්සි වෙලා ඩුබායි වල එහෙම නැත්නම් UAE වල හම්බ කරන සල්ලි කොහොමද ලංකාවට එවන්න පුළුවන් කියලා. ඉතින් ගොඩක් අය එක එක ක්‍රම භාවිතා කරනවා. ඒ වගේම මෙහි විශාල සංඛ්‍යාවක් තියෙනවා එක්ස්චේන්ජ්. ඉතින් මනි එක්ස්චේන්ජ් හරහා යවද්දී ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම යම්කිසි පිරවැයක් දරන්න වෙනවා. සමහරවිට ඒක ඩිරාම් 10ක් 20ක් අතර මුදලක් වෙන්න පුළුවන්. ඒ වගේම තවත් ඉල්ලීගල් ක්‍රමයක් තමයි උණ්ඩියල් හරහා යවන එක. ඉතින් ඒ කිසිම දෙයක් නැතුව zero fund transfer fee එකකින් ඔයගොල්ලන්ට සල්ලි එවන්න පුළුවන් නම් ඒක තමයි හොඳම ඔප්ෂන්. ඉතින් මම මේ කියන්නේ ටැප් ටැප් සෙන්ඩ් කියන ඇප් එක ගැන. ඉතින් ටැප් ටැප් කියන්නේ ඇත්තටම මම යූස් කරපු ඇප් එකක්. මං කීප සැරයක්ම මේ ටැප් ටැප් ඇප් එක යූස් කරලා තියෙනවා. ඒකෙන් සල්ලි යවලා තියෙනවා. ඉතින් ඒක කොච්චර හොඳද කියනවා නම් ඒක ඇත්තටම ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් ෆී එකක් යන්නේ නැහැ. ඒ වගේම මං ඒක චෙක් කරලා තියෙනවා අනිත් එක්ස්චේන්ජ් වලින් තියෙන රේට් එකට වඩා පොඩි ගාණක් හරි ටැප් ටැප් ඇප් එකේ අනිවාර්යයෙන්ම වැඩි. ඒ වගේම අනිත් විශේෂම දේ තමයි ඔයගොල්ලෝ ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එක කරපු සැනින් ඒක තප්පර කීපයක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ ඇකවුන්ට් එකට ක්‍රෙඩිට් වෙනවා. මම ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එක කරලා අනිත් පැත්තට ගිහලා මගේ ඇකවුන්ට් එකේ ලංකාවේ ඇකවුන්ට් එක චෙක් කරද්දී ඉතින් ඒකට සල්ලි ගිහලා තියෙනවා. එච්චර වේගවත්. ඒ වගේම මේ ටැප් ටැප් ඇප් එක ලෝකේ පුරා දැනට ලක්ෂයකට අධික ප්‍රමාණයක් යූස් කරනවා. ඉතින් UAE විතරක් නෙමෙයි ලෝකේ රටවල් බොහෝමයකින් අයට පුළුවන් ටැප් ටැප් ඇප් එක හරහා ඔයගොල්ලන්ගේ සල්ලි කිසිම ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් ෆී එකක් නැතුව හොඳ රේට් එකකට ඉතාමත් ඉක්මනින් ලංකාවට එවන්න. ඉතින් මේ ටැප් ටැප් ඇප් එක ඩුබායි ෆයිනෑන්ෂියල් සර්විසස් ඔතොරිටි එකේ වගේම ශ්‍රී ලංකා මහ බැංකුවෙත් ලියාපදිංචි ඇප් එකක්. ඉතින් බොහොම වගකීමෙන් ඔයගොල්ලන්ට පුළුවන් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර්ස් කරන්න මේ ටැප් ටැප් ඇප් එක හරහා. ඒ වගේම ෆස්ට් ටයිම් ටැප් ටැප් ඇප් එක යූස් කරන ඔයගොල්ලන්ට පුළුවන් මේ ෂමින්ද 25 කියන කෝඩ් එක යූස් කරලා ඔයගොල්ලන්ට වැඩිපුර ඩිරාම් 25කුත් එක්කම ඔයගොල්ලන්ට ඒක එන්ජොයි කරන්න පුළුවන්. UAE වල ඉන්න අයට විතරක් නෙමෙයි අනිත් රටවල් වල ඉන්න අයටත් මෙන්න මේ ලිස්ට් එක හරහා මේ බෙනිෆිට් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ ඇඩිෂනල් පේමන්ට් එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ෂමින්ද 25 කියන කෝඩ් එක යූස් කරන්න. ඉතින් UAE වල දුක් මහන්සියෙන් හම්බ කරන සල්ලි ලංකාවට යන්න පුළුවන් වේගවත්ම සහ විශ්වාසනීය ක්‍රමය.